කවුද? රොබර්ට් අයියව හම්බ වෙන්න කියලා ආවේ. ඒ මොකටද? මේ මට රොබර්ට් අයියා කිව්වා ඇවිල්ලා හම්බ වෙන්න කියලා. අර මේ පන්සල ළඟ මල් කඩේ දාගන්න රොබර්ට් අයියා තමයි කිව්වේ එන්න කියලා හම්බ වෙන්න. කවුද? අයියේ මං මල්සිමියන්ගේ පුතා පැටි. ඒ කවුද බං? ඇයි අයියේ අමරීදී අමරේ අයියා කිව්වේ අර මේ කැලණි පන්සල ගාව මල් කඩයක් දාගන්න දෙන්නම් කියලා. ආ ඒව දීලා ඉවරයි බං. අනේ එහෙම කොහොමද රොබර්ට් අයියේ? මට අමරේ අයියා පොරොන්දු වුණානේ. යකෝ මේ රොබර්ට් දෙයක් කිව්වොත් කිව්වා. උඹ දැනගනින් මේ කැලණියේ රජ්ජුරුවෝ මම රොබර්ට්. කන්නේ නැතුව පලයන්. රොස්මි මුන් එළියට දාපන්. එතකොට රොබර්ට් අයියා මේ රාජගිරිය පැටියට යන්න කියනවා. ඔව් යකෝ. Yeah. හඳ කලේ ඌච ගහය කුච්ච වෙලදෙන එක මං එන්නේ භීෂණෙන් බොරු හීන වලට මක් වෙලා නෙමෙයි යාළු මං ඉන්නේ මීටරෙන් බලාගෙන මුගේ නාට්‍ය දැකලා රත් වෙලා මගේ නහ.